සුබ දවසක් කියලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. සාමාන්‍යයෙන් බබෙක් ඉපදුනාට පස්සේ එහෙම නැත්නම් බබාගේ බෙහෙත් විදින්න එක්කගෙන ගියාට පස්සේ එහෙමත් නැත්නම් බබාව බෙහෙත් ගන්න එක්කගෙන ගියාට පස්සේ සමහර වෙලාවට ඔයාගේ බබාව ડોක්ටර් බලලා කියන්න පුළුවන් දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාගේ බබාගේ හાર્ට් එකේ සද්ද පොඩ්ඩක් වෙනස් කියලා. එහෙම නැත්නම් පපුවේ සද්ද පොඩ්ඩක් වෙනස් කියලා. මෙතෙන්දි මම තව දෙයක් ඉතා ඉක්මනින් කියන්නම්. පපුවේ සද්ද කියන්නේ පෙනහළු වල සද්ද නෙමෙයි. මෙතෙන්දි කියන්නේ හදවත. එහෙම නැත්නම් ඔයාගේ බබාගේ හાર્ට් එකේ සාමාන්‍ය සද්දයකට වඩා වැඩි වෙනස් සද්දයක් ඇහෙන්න පුළුවන් කියලා සමහර විට මේක බලන ඕගොල්ලන්ගේ බබාලට ડોක්ටර්ස්ලා කියලා ඇති. ඉතින් මේ වගේ කතාවක් ඇහුවට පස්සේ ඕනේ අම්මා කෙනෙක් ඕනේ තාත්තා කෙනෙක් ටිකක් කම්පාවටපත් වෙනවා. එහෙම නැත්නම් බයටපත් වෙනවා. මොකද තමන්ගේ දරුවගේ හાર્ට් එකේ ශබ්දයක් ඇහෙනවා කියන්නේ එහෙම නැත්නම් හાર્ට් එකේ මොකද තමන්ගේ දරුවගේ හાર્ට් එකේ එහෙම නැත්නම් හදවතේ අසාමාන්‍ය ශබ්දයක් ඇහෙනවා කියලා ડોක්ටර් කෙනෙක් කියපුවාම ඒ දෙමව්පියන්ට ඇති වෙන බය ගැන නම් අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඉතින් පුංචිම බබාලගේ විතරක් නෙමෙයි සමහර වෙලාවට ඉස්කෝලේ යන වයසේ ඉන්න දරුවන්ගෙත් ගොඩක් වෙලාවට ඔය MOH එකකින් එහෙම නැත්නම් සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයෙන් ඉස්කෝලේට ඇවිල්ලා කරන වෛද්‍ය පරීක්ෂණවලදී සමහර වෙලාවට ඒ වෛද්‍යවරු විසින් කියන්න පුළුවන් ඔයාගේ පාසල් යන වයසේ ඉන්න දරුවටත් එයාගේ හાર્ට් එකේ යම්කිසි අසාමාන්‍ය ශබ්දයක් ඇහෙනවා කියලා ඒගොල්ලෝ කියන්න පුළුවන්. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අන්න ඒ වගේ දරුවන්ගේ හાર્ට් එකේ එහෙම නැත්නම් පපුවේ හදවතේ ඇහෙන අසාමාන්‍ය ශබ්ද මොනවද? ඒවා ඇති වෙන්නේ ඇයි? ඒවට අපි කරන්න ඕනේ ක්‍රියාමාර්ග මොනවද කියලා ඊටාම කෙටියෙන් පැහැදිලි කරලා දෙන්නයි. මේ බබාලගේ හાર્ට් එකේ ඇතිවෙන අමතර ශබ්ද ගැන කියලා දෙන්න කලින් මම කියලා දෙන්නම් ඊටාම සරලව කොහොමද අපේ හાર્ට් එකේ සාමාන්‍ය ශබ්දය ඇති වෙන්නේ කියලා. ඕගොල්ලෝ දැනටමත් දන්නවා අපේ හાર્ට් එකේ ඇතිවෙන සාමාන්‍ය ශබ්දය තමයි ලබ් ඩබ් කියන ශබ්දය. මේ ලබ් ඩබ් කියන ශබ්දය ඇති වෙන්නේ ඔයාගේ හાર્ට් එක ප්‍රසාරණය වීමේදී හා සංකෝචනය වීමේදී. ඒක තවත් සරලව කියනවා නම් හાર્ට් එකෙන් එළියට බ්ලඩ් යවනකොටත් ඒ වගේම හાર્ට් එකට ඇඟේ ඉඳලා බ්ලඩ් එනකොටත් තමයි මේ ශබ්ද දෙක ඇති වෙන්නේ. දැන් අපි බලමු මේ කියන සාමාන්‍ය ශබ්ද වලට අමතරව බබාලගේ කොහොමද අමතර ශබ්ද ඇහෙන්නේ සහ ඒ අමතර ශබ්ද ඇහෙන්නේ ඇයි කියලා. මේ විදිහට හાર્ට් එකේ ඇහෙන අමතර ශබ්ද වලට අපි කියනවා heart murmurs කියලා. මේ විදිහට බබාලගේ හાર્ට් එකේ අමතර ශබ්ද ඇහෙන්නේ ගොඩක් වෙලාවට බබාලගේ හાર્ට් එකේ වැල්ස් වල එහෙම නැත්නම් කපාටවල යම්කිසි වෙනසක් තිබුණොත් එහෙම නැත්නම් කුටීර අතර බිත්තිවල යම්කිසි සිදුරක් වගේ දෙයක් තිබුණොත් විතරයි. ඒ කියන්නේ මේ වගේ අමතර ශබ්ද ඇහෙන්නේ බබාලගේ හાર્ට් එකේ ව්‍යුහයේ යම්කිසි වෙනසක් තිබුණොත් විතරයි. මේ වගේ හાર્ට් එකේ තියෙන ව්‍යුහාත්මක වෙනස්කම් ගොඩක් වෙලාවට බබාලගේ උපතේ ඉඳලම එන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වගේ ඇහෙන අමතර ශබ්ද වලින් 30%ක්ම ඊටාම අහිංසක ඒ කියන්නේ කිසිම භයානකකමක් නැති ශබ්ද විදිහට තමයි අපි අඳුන්වන්නේ. ඒ කියන්නේ බොහෝ වෙලාවට මේ වගේ ශබ්දයක් ඇහුණා කියලාම භයානක තත්වයක් ඇති වෙන්නේ නැහැ. සමහර වෙලාවට සාමාන්‍ය තත්වයක් වෙන්නත් පුළුවන්. මේ විදිහට බබාලගේ හાર્ට් එකේ ව්‍යුහාත්මක වෙනස්කම් ඇති වෙන්නේ කොහොමද දන්නවද? සාමාන්‍යයෙන් බබා අම්මගේ බඩ ඇතුලේ ඉන්නකොට එහෙම නැත්නම් ගර්භාෂයේ ඉන්නකොට හાર્ට් එක වෙනස් විදිහකට තමයි වැඩ කරන්නේ. හැබැයි බබා ඉපදිලා එළියට ආවට පස්සේ මේ හાર્ට් එකේ ව්‍යුහාත්මක වෙනස්කම් වෙනවා. ඒ කියන්නේ බබාගේ කුටීර අලුතෙන් හැදෙනවා, බබාගේ කපාට අලුතෙන් හැදෙනවා. මේ වගේ ව්‍යුහාත්මක වෙනස්කම් බබා ඉපදුනාට පස්සේ වෙනවා. හැබැයි සමහර බබාලාගේ මේ වගේ වෙනස්කම් බබා ඉපදුනාට පස්සේ සාමාන්‍ය විදිහට නොවී තියෙන්න පුළුවන්. එහෙම නොවී තිබුණොත් තමයි අර විදිහට අසාමාන්‍ය ව්‍යුහයක් ඇති වෙලා අසාමාන්‍ය ශබ්දයක් ඇති වෙන්න පටන් ගන්නෙ. ඒ වගේම තමයි මේ විදිහට ව්‍යුහාත්මක වෙනස්කම් ඇති වුණාට පස්සේ ඇති වෙන භයානක ශබ්ද මොනවද? එහෙම නැත්නම් අර මම මුලින් කිව්වා වගේ ඇති වෙන අහිංසක ශබ්ද මොනවද කියලා වෛද්‍යවරයෙකුට පුළුවන් වෙන් කරලා අඳුන ගන්න. සාමාන්‍යයෙන් පළපුරුදු වෛද්‍යවරයෙකුට එයාගේ වේදනාව භාවිතා කරලා හරියටම ඔයාගේ බබාගේ හાર્ට් එක හොඳින් ඇහුවොත් එහෙම මේ වෙනස්කම් එකවරම අඳුන ගන්න පුළුවන්. ඒ වගේ පරීක්ෂාවකදී ඔයාගේ දරුවගේ හાર્ට් එකේ අමතර ශබ්දයක් ඇහෙනවා කියලා කිව්වොත් එහෙම ඒ වෛද්‍යවරයා විසින් ඔයාගේ දරුවව ළමා රෝග විශේෂඥ වෛද්‍යවරයෙකුට හරි ළමා හෘද රෝග විශේෂඥ වෛද්‍යවරයෙකුට හරි එහෙමත් නැත්නම් හෘද රෝග සම්බන්ධ විශේෂඥ වෛද්‍යවරයෙකුට හරි යොමු කරන්න ඉඩ තියෙනවා. එවැනි අවස්ථාවකදී ඒ වෛද්‍යවරු ඔයාගේ දරුවා තවදුරටත් හොඳින් පරීක්ෂා කරලා ඔයාගේ දරුවව 2D එකෝ පරීක්ෂණයකට යොමු කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ECG පරීක්ෂණයකට හෝ chest X-ray එකක් එහෙම නැත්නම් X-ray පරීක්ෂණයකට යොමු කරන්න පුළුවන්. ඒ වගේ පරීක්ෂණ කිරීමෙන් පස්සේ ඔයාගේ දරුවගේ හදවතේ තියෙන අසාමාන්‍ය තත්ත්වය හරියටම මොකක්ද කියලා වෛද්‍යවරුන්ට හොයාගන්න හැකියාවක් ලැබෙනවා. ඊටාම කලාතුරකින් වෙන දෙයක් තමයි සමහර වෙලාවට සමහර දරුවන්ගේ උපතේදීම මේ වගේ භයානක ශබ්ද ඇහෙන්න පුළුවන්. එවැනි දරුවන්ගේ ඊටා ඉක්මනින් පරීක්ෂණ කරලා ඊටාමත් ඉක්මනින් අවශ්‍ය ශල්‍ය කර්ම කරන්නත් සමහර වෙලාවට ඔයාගේ දරුවා යොමු කරන්න පුළුවන්. බොහෝ වෙලාවට කරන දෙයක් තමයි මෙවැනි අමතර ශබ්දයක් ඇහුණාට පස්සේ අවශ්‍ය කරන පරීක්ෂණ කරලා ඒක භයානක තත්වයක් නෙමෙයි නම් එහෙම නැවත සමහර වෙලාවට අවුරුද්දකින් වෙන්න පුළුවන් දෙකකින් වෙන්න පුළුවන් නැවතත් ඒ වගේ පරීක්ෂණ කරන එක. අවශ්‍ය වුණොත් විතරයි හෘදය සම්බන්ධ හෘද සැත්කමකට බබාව භාජනය කරන්නේ.
ගොඩක් වෙලාවට මේ වගේ ශබ්ද සමහර වෙලාවට දරුවගේ වයසත් එක්ක ඉබේම හොඳ වෙලා යන්නත් පුළුවන්. ඉතින් මේ වගේ අලුත් වෛද්‍ය විද්‍යාත්මක කරුණුත් එක්ක අලුත් වීඩියෝ එකකින් අලුත් දවසක ඉතා ඉක්මනින් හමු වෙමු.